තේරුම් කමිටුවක නැහනේ මම ඉන්නේ ජාතික ක්‍රීඩා සභාවේ විතරයි ජාතික ක්‍රීඩා සභාවේ තියෙනවා ජාතික තේරුම් කමිටුව එතනින් තමයි තේරුම් ඒ ෆෙඩරේෂන් එක හරියට තෝරලාද කියලා බලන්නේ එතනින් ඊට පස්සේ අපි එතනට අත ගහන්නේ නැහැ අපිට තියෙන්නේ නිලධාරී කියලා සංචාරය යන පුද්ගලයෝ ඉන්නවනේ අපි ඒගොල්ලන්ගේ ඒව අඩු කරනවා මොකද ඒක තමයි මේ රටේ අවුරුදු 20ක් තිස්සේ අනවශ්‍ය පුද්ගලයෝ සංචාරවල යනවා මේ රටේ මුදල් වියදම් කරගෙන ක්‍රීඩකයෙක් එවනම් ප්‍රශ්නයක් නැහැ අපි කවදාවත් ක්‍රීඩකයෝද ටීම් එකත් එක්ක යන ටීම් නිලධාරීන් කියන්නේ කෝචර්ස්ලා ට්‍රේනර්ස්ලා ෆිසියෝස්ලා අනේක කවදාවත් අපි අපේ මේකෙන් වෙනස් කරන්නේ නැහැ. හැබැයි අපි යෝජනා කරනවා අනවශ්‍ය පුද්ගලයෝ සංචාර සඳහා ගිහිල්ලා ඩොලර් 700 800 වියදම් කරන එව්වා. එව්වා අපි නවත්තන්න අමතුමාට යෝජනාව දෙනවා. එහෙම නැත්නම් අපි කිසිම ෆෙඩරේෂන් එකකට අපිට අත ගහන්න මට අයිතියකුත් නැහැ. නැෂනල් සිලෙක්ෂන් කමිටි එකෙන් දෙන දත්තත් එක්ක අපිට දෙන එකට අනුමැතිය දෙන්න විතරයි. හැබැයි අර ඔබතුමා කියන වගේ ක්‍රීඩා සංගම් වල ඉන්න අය යනවනේ ටුවර් අවුරුදු ගාණක් තිස්සේ මේක එක පුරුදු වෙලා. ඒක ඒ ඡන්ද වලටත් ඒගොල්ලෝ යන්නේ ඒ ඒව බලාපොරොත්තු. ඉතින් අපි ඒව ගැන අමතුමාට යෝජනා දෙනවා මෙන්න මේ වගේ අය යා යුතු නැහැ. හැබැයි යන්නම ඕනේ අය කවුද කියලා අපි බලලා ඒගොල්ලන්ට අපි යන්න දෙනවා. එහෙම නැතුව කවදාවත් අපේ එහෙම බාධා කරලා නැහැ. අර ඔබතුමා කියන ප්‍රශ්නේට ප්‍රධානම හේතුව තමයි ඔය ක්‍රීඩා සමාජ වැරදි කරන ක්‍රීඩා සමාජ හරිය ලේසියෙන් පහුගිය කාලේ කරගෙන ගියා. දැන් අපි ඒව හොයලා බලලා ඒ අනවශ්‍ය වියදම් ඒව ටික මොකද මේ රටේ ආර්ථික ප්‍රශ්නයක් තියෙනවනේ. ජනාධිපතිතුමා හදනවනේ මේක අර දූෂණයෙන් තොර රටක් හදන්න. ඇමති මණ්ඩලයත් හදනවා දූෂණයෙන් තොර රටක් හදන්න. දැන් අපි ප්‍රොෆෙසර්ස්ලත් කරන්නේ මේ මත් ද්‍රව්‍ය වගේ එකක් වුණා භාවිතා කරන එකත් වැරදක්. ඒ වැරද්දෙන් තොර ඒකත් දූෂණයක්. එතකොට හොරකමත් දූෂණය. ඉතින් එව්වයින් මේ ජනාධිපතිතුමාටත් ඕනේ නම් මේක ක්ලීන් අප් කරන්න. ඒකට ඇමතිතුමාටත් ඕන නම් ක්ලීන් අප් කරන්න. අපිටත් වගකීමක් තියෙනවා මේව ක්ලීන් අප් කරන්න. ඉතින් ඒ ක්ලීන් අප් කරනකොට අර ඇමතිතුමා හැමදාම කියන එකේ මට ඒ උත්තරේම තමයි දෙන්න ඕනේ හොරු බලවත්. හැබැයි අපිත් අතාරින්නේ නැහැ අපි කියන දේවල් හරි විදියට කියලා දෙනවා. හැබැයි අමතක කරන්න එපා මේ රටේ හොරු කියන අය හරිම බලවත්. හොඳම දේ තමයි අපි අලුතෙන් පනත් ගේනකොට ඒ පනත් වලට විරුද්ධව උසාවේ ගියාය බලන්න. ඒ අන ෆෙඩරේෂන්ස් දැක්කම පේනවා කවුද ගේම් කාරයෝ කියලා. ඉතින් මම ඒක හැමදාම කියන එක මට නඩුත් තියෙනවා. හැබැයි මම මේ රටේ ක්‍රීඩා වෙනුවෙන් කෙලින් හිට ගන්න කෙනෙක්, හිටගත් කෙනෙක් ඉස්සරහටත් ක්‍රීඩා වෙනුවෙන් ඕන දෙයක් කරනවා. හැබැයි ඒක නරක පැත්තට සමහර අය පේනවා. මොකද ඒගොල්ලන්ට ලැබෙන වාසිය එහෙම අඩු වෙනවා. ඉතින් ඒක මට කරන්න දෙයක් නැහැ මේ රටේ ජනතාවගේ බදු මුදල් මෙව්වා. මේ වෙනකොට මේ අඳුනතුමාට මේ ආපන්තු සහ රැටි එකම ජාතික තාරුලක් කියලා තියෙනවා. මේකේ අපි දැනට මං හිතන්නේ රග එකේ නම් අපි එක තැනකට අපි ඇවිල්ලා තියෙනවා. පාපන්දුකෙත් අපි දැන් සාකච්ඡා කරගෙන යනවා. අපිට වෙලා තියෙන්නේ පහුගිය කාලවල් වල වෙච්ච සිදුවීම් එක තමයි මේකට මූණ දෙන්න සිද්ධ වෙලා තියෙන. එහෙම නැතුව මේ ඇමතුමාවට පස්සේ අපි ආවට පස්සේ වෙච්ච සිදුවීම් නෙමෙයි. ඉතින් ඒක පහුගිය කාලවල පොරොන්දු වෙච්ච දේවල් සිද්ධ වෙලා නැහැ. ඉතින් ඒකෙහිඳ තමයි මේ ප්‍රශ්න වලට මුහුණ දුන්නේ. එකක් අමතක කරන්න එපා. අර ඇමතුමත් මමත් හැමදාම කියන දේ තමයි මේ රටේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපි ඒක අපේ ඇතුළේ විසඳ ගන්න ඕනේ. පිට ගිහිල්ලා දේශපාලන බලපෑම් කියන එක නම් කතා කරන එක හරිම වැරදි දෙයක්. රට පාවාදීමක් ඒක. අනිත් එක අමතක කරන්න එපා. දැන් දේශපාලන බලපෑම් නෙමෙයි වෙන්නේ. මේ ක්‍රීඩාව ඒක හරියට මේ මාධ්‍ය පෙන්වන්නේ නැහැ. දේශපාලන බලපෑම් කරන්නේ දේශපාලඥයෝ නෙමෙයි. මේක බලපෑම් කරන්නේ ක්‍රීඩාවට සම්බන්ධ ක්‍රීඩාවෙන් යැපෙන පුද්ගලයෝ තමයි මේකේ ඉඳ ඕනතරම් බලපෑම් කරන්නේ. මෙන්න මේකයි වෙනස. හැබැයි යන්නේ මොකද්ද? දේශපාලන බලපෑම්. දේශපාලනය කිව්වහම මේ කැබිනට් මණ්ඩලයද පාර්ලිමේන්තුවේද ජනාධිපතිද අගමැතිද කියලානේ මිනිස්සු හිතන්නේ. ඒක වෙනස් කරලා පෙන්නන්න. මේ දේශපාලන රට පාවල දෙන්න හරි දේශපාලන බලපෑම් කරන්නේ මේවෙන් යැපෙන පුද්ගලයෝ. එහෙම නැතුව වෙන හොඳ ෆෙඩරේෂන්ස් අපි 70 ගණක් එක වැඩ කරනවා.
මේ ෆෙඩරේෂන් සතර පහක විතර ප්‍රශ්න තියෙන මොකද ඒගොල්ලෝ මෙවෙන් යැපෙන කට්ටිය. ඉතින් අපි ඒකට හරි පාරේ යනවා නම් අපිට ප්‍රශ්නයක් නැහැ. අපි ඒගොල්ලන්ට කියන්නේ මේ වියදම් කරන එක අඩු කරන්න ක්‍රීඩකයන්ට මේ බලන්න විනය හදන්න ඒ වගේ දේවල්. ඉතින් ඒක වැරදි කියලා පේනවා නම් මට අපිට කරන්න දෙයක් නැහැ. අපි හරි දේ කරනවා. ඔබතුමා යාපිනියතරම බබතුමා ගැන ඉහළම තනතුරක් දරනා කරේ ඊළා මාත්‍යන්තේම උපදේශකයෙක් ඔබතුමාට චෝදනා කරා මේ මෙතන මේ ඔබතුමාගේ තියෙන වෙනාරමක් කියන ක්‍රිකට් සම්බන්ධයෙන් ඒ නිසා තමයි මේ ප්‍රශ්න තියෙන. අයිතක ඊයේ පෙරේද එතුමා විදිටව කරුණ ඉදිරිපත් කළා ඔබතුමාට ඊළා සභාවේ තනතුරු දරන්න බෑ කියලා SSC ඊළා සභාවේ ඔබතුමා කමිටු සාමාජික නෑ මෙහෙමයි මම උත්තර බඳින්න තියෙන්නේ ක්‍රීඩා ඇමතුමාටයි රටේ ජනාධිපතිතුමාටයි විතරයි. එහෙම නැතුව ඈ මහ ජනතාව මොකද මහ ජනතාව දන්නව අර්ජුන් රන්තුංග කවුද කියන එක. හැබැයි සමහර පුද්ගලයන් කියන දේවල් මට ඔබට උත්තර බඳින එක අපරාධ මගේ කාලය වෙන විනාශ කිරීම. අනිත් එක ඇමතුමා මට එවුවොත් මෙහෙමයි කියලා මට ඒකට උත්තරයක් බඳින්න පුළුවන්. එහෙම නැතුව මම එක එක්කෙනාට උත්තර දෙන්නනේ මේ මගේ මේ පනත අනුව ක්‍රීඩා සභාවට උත්තර බඳින්න තියෙන්නේ සභාපතිටත් උත්තර බඳින්න තියෙන්නේ ක්‍රීඩා ඇමතුමාට විතරයි. ඉතින් මම මේ ටික කරගෙන යනවා එක එක්කෙනා මේ අනිත් එක ඔය සමහර පුද්ගලයෝ ලියුම් ලියන්න හරි ආසයි. මට නෙමෙයි ජනාධිපතිතුමාට ලියුම් ලියපු පුද්ගලයෝ මට ලියුමක් එවුවහම මොකද්ද? මම මේ සාමාන්‍ය පුද්ගලයෙක්. ජනාධිපතිතුමාට ජරා ලියුම් යවුවේ. මට එහෙම ජරා ලියුම් නම් තාම ඇවිල්ලා නැහැ. නිලවරණයක් තිබුණ නෑනේ. එක පැත්තයි නින්නේ. ඒක හැමදාම වෙන පැත්ත. නිලවරණ එන්නේ නෑ ක්‍රිකට් වල. ඒක මම හැමදාම කියන එක. මේ සිස්ටම් එක වෙනස් කරන්න තමයි මේ ක්‍රීඩා පනතට අපි ගෙන ආවේ. ඉතින් ඒවට නඩු ගියා උසාවි ගියා දැන් ඒවත් ඒගොල්ලෝ පිළි අරගෙන තියෙනවනේ මේ හොඳ දේවල් තියෙනවා කියලා. ඉතින් මම හිතන්නේ ඉදිරි කාලයේදී අපි මේ මරමතුමා හෝ ක්‍රීඩා සභාව හෝ රෙගුලේෂන්ස් උනත් අපි දාන්නේ නැහැ ක්‍රීඩාවට නරක වෙන දේවල්. හැබැයි මේ ක්‍රීඩාවේ යැපෙන මිනිස්සු මේක පේනවා ඒගොල්ලන්ට හොඳ නැහැ කියන එක. ඉතින් හොඳම උදාහරණය ඒක. ඉතින් මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ ඉලෙක්ෂන් එක ගැන නම් කතා කරන්න හොඳ දෙයක් නෙමෙයි. මොකද ඒක තනි පැත්තකට යන දෙයක්නේ. හැබැයි අමතක කරන්න එපා ඉන්දියාව මේ ප්‍රශ්නෙම මුහුණ දුන්නා. හැබැයි ඉන්දියාවේ හිටියා උසාවියේ හිටියා එක මහත්තේ ලෝඩා කොමිටුවක් දාලා ක්‍රිකට් එක හදලා දුන්නා. අද ඡන්ද විශාල ප්‍රමාණයක් අඩු කරලා තියෙනවා. කන්ස්ටිටියුෂන් එක මාරු කරලා ඡන්ද ක්‍රමය වෙනස් වෙනකන් ඡන්දෙකට යන්න ගියේ නැහැ ඉන්දියන් ක්‍රිකට් බෝඩ් එක. ඒකෙන් මොකද වුනේ? අද ඡන්ද ප්‍රමාණය අඩු කරලා තියෙනවා. ඉන්දියාවේ ක්‍රිකට් අද කොහෙද තියෙන්නේ? IPL එකෙන් සල්ලි කොච්චර එනවද? හැබැයි එව්වට ඒ වගේ අපි පනත් හදනකොට මේ රටේ ඉන්න ප්‍රධානම මේ ලෝයර්ස්ලත් සල්ලි වලට ගිහිල්ලා මේ ඇමතුමා කරන හරි දේ නවත්තන්න හදනවා. රටේ ජනාධිපතිතුමා කියනවා මේව අඩු කරන්න කියලා වියදම හොරකම අඩු කරන්න කියනවා. ඉතින් එව්වට මුදලනේ අද වෙලා තියෙන්නේ. මේ මුදල මූලික වෙච්ච ක්‍රීඩාවක් බවට පත් වෙලා තියෙනවා. අද ක්‍රීඩාවල ගුණාංග තියෙනවද? එහෙම වුණා නම් අපිට මේ හුඟක් මේ ප්‍රශ්න වෙන්නේ නැහැ. ඉතින් මේව වෙනස් කරන්න ඕනේ කාලය ඇවිල්ලා තියෙනවා. මං හිතනවා ජනාධිපතිතුමාටත් හොඳ අවස්ථාවක් තියෙනවා එතුමා පත් වෙලා තියෙන විදිහට මේව වෙනස් කරන්න රටේ එතුමා කරන්න හදනවා. ඇමතුමෙක් ඇවිල්ලා ඉන්නවා තාම ඇමතුමාව නම් අල්ලගන්න බැරුව ඉන්නවා හොර ක්‍රීඩා සංගම් වලට. ඉතින් එතකන් අපිත් ඉඳලා අපිත් පුළුවන් උදව්වක් කරනවා. අපිට යන්න කියපු දවසට මමත් යනවා ඇමතුමත් එයි යන්න කියපු දවසට. ඉතින් අපි ඇවිල්ලා තියෙනවා ජනතාව දන්නවා මෙතනට අපි ඇවිල්ලා තියෙන්නේ ක්‍රීඩාව හදාගෙන ක්‍රීඩකයන් ඉදිරි අනාගතය අපිට හදලා රටේ අපිට ක්‍රීඩා වෙනුවෙන් වැඩ බල ප්‍රමාණය අපි කරලා දෙනවා. මොකද ක්‍රිකට් ගැන ඔයගොල්ලෝ දන්නේ නැද්ද කොහෙද ඉන්න තියෙන්නේ කියලා? අපි ක්වොලිෆයි රවුන්ඩ් ගහනවානේ අවුරුදු 40 ගානකට පස්සේ. ඒක ගැන කවුරුත් කතා කරන්නේ නැහැ නේ. ඇයි මාධ්‍ය කතා කරන්නේ නැත්තේ මේව ගැන? මොන ලැජ්ජාවද තියෙන්නේ? අපි ක්‍රීඩක දක්ෂ නැති ක්‍රීඩක නෙමෙයි අපි. මම හිතනවා අද ගහන කණ්ඩායම 96 කණ්ඩායමට වඩා දක්ෂයි කියලා. අරවින්දව පැත්තක තිබ්බා. ඊට වඩා හොඳ ක්‍රීඩකයෝ ඉන්නවා. ඒකේ ඈ මොකද්ද වැදගත් දෙමව්පියන්ගේ නැහැදිච්ච දරුවෝ වගේ වැදගත් චැනල් ඇතුලේ ඉන්නවා සල්ලි වලට විකිනෙන මේ ක්‍රීඩා මේ අර නිවේදනයේ ඉන්න කොටස් මේක තමයි හෙනේ. නෑ ඔක වෙලා තියෙන සමහර මාධ්‍යවේදීන් ඉන්න මං ඉදිරියේදී ඔය මෙතන කතා කරන්න හොඳ දැන මෙතන ඉතාමත් වැදගත් මේ ඇන්ටි ඩෝපින් එක කතා කරේ. හැබැයි මම තමුන්නාන්සලාට දෙන්නම් මේ ක්‍රීඩා සමාජයත් එක්ක පිටරට ගියාගේ නන් ටිකක්.
Itu kota merah teh mahat deh liyan aye, koyi aye itu kihin tiyeni kelat tuh agat teh. Egollo tamai orangna mukakari honto dia karena anu kota virud doh liyan. Mukota egollo anta mudalud gevala tiyeno. E mahat deh idin kenan mata denna tika kalya. Hamu mani me. Honto mahat deh idin tamat tapi te katagalla apay adu pawu penan mahat deh idin inno merah teh. Apay wo hada agarno. Eka tamai sama ane deh. Eva game tamai mahat deh idin inno ekek kenat ekek krida sanggangal deh ada bicara. Ting apita tiyeni pradana me deh me krida wo hada anu kota. Bami mahadetat mangita amat adering illima kerana kami kreda hada agan aden. Aurdo hatalis gan agat passe api jiwit ete hitu ada api jiwat te lain nakal leka qualify round deka gan deno agel. Itu orang cricket tu le prasnya agti eno agi neka kata hemotam peno ane rata. Habai chandeka te anu kota ay idripat te neti minisu. Idripat te le wada neti hinda. Ego lomu pat kerana itu kota pat kerana chandekram ya benaswaya yutu hinda tamai regulations kena. E regulations iya anu kota oya krida samaja tiyena team ekak nathi ewwa chanda deka tiyena ssa ncc cc cha tiyena chanda deka de ewwa thamai amuthuma meka lassanta meka amuthuma hadu panatak neme regulations genawa eka kamituwak hadala maasa 8ak 30 saagachcha kala honda thirna tikak gatta ethe ewwata viruddha wenne mewwayen wabaagena kana aya ethe ma wage kemekin kiyenawa krida samaja wala krida sangang wala inna aya watkam berakam tax gewala tiyenoda kiyala hoyanna eka karot Kau tu minisu kene kau agat teh. Mama, entar mana jangan dibuat tu mata lian dah terus amat tu bahara. Me cricket tuh puluan na. Jangan dibuat komisi sama pat kalla pahuke kalle bici deval hola deh ngekira. Oke kerot cricket tika hadeno. Ita kan cricket tika hadenne. Muka tu honda komisi sama pat kalla didas pahala ini la cricket me binasa berne mukadde he itu ngekira. Wieda anguni mana ata dekira. Minisu hari ini mana ada dekila, api hari itu janadi pati tu makan illu mak karo, tamat tu makan tikka, api itu komisi mak dhamot, oke penai kauda wedi kalat iya ni kira. Ini api itu inna januat telah inna, pohonuka areu inna, habai api pohonuka areu ni mana pitra de minisu ngan kena lati, nama bicara mudahlah givano. Ogol dhanna tu ekene kua taxeka givan ni nih, api pitra tak dekila mana hari karo, tapi taxeka givan do. Mego levi dia dah dah agenati. Api rata modal naya kian, api laksa ganna manusia ada taxe aggahana, dah mandek ye perih data, me rasawal karna hemoge me taxe aggahana, tax file lekah dah nevo hundai. Abah pitra te na sudang me kena apa ministrunu, eva ke api inno nila darin, dollar rolling ada malaban, eka karan nabe, egulo tax gevan ne, api krida samajola balan na pahuge kalatis ada malabu kide ne tax gevala tino ada kela, obatumal orang na patangga nama ad mamme ke kiuai kela. Mama officially liyan orang mereka. Muka tu meva nama tindo ni kahal ya villa tiennau. Apa itu mana tiennau mereka kreda bahagian ni. Tukar tu me dusha na orang anggota sambandan aja. Hmi itu aingmen pulang. Jangan aja betul komisi mungkin yang pulang. Niti yang anu kulo danu angkaran da. Eka tamai mangkita ni tenda tamai apa itu anda sidde villa tien. Yang api orang qualify round dekeng awasna agat, api telieta anda siddho unot, api dah hampir mudah hunkaak pramana kado naik, api pratna keran none kuhumari make qualify round dekela world cup peke atuleten, make lazy dehitan nipa api make kaurut make berarum kamat erin nene, abai api dah mudah la ICC keingan mudah la saha, api television rights selin tamai api meva mudah la hampir, eva gamate anu adi kene ka tamun nansela hoja hola ban, kreda ke anta kuccher durat anu adi kene. Habai mama yang kian ni kai cricket ayatnya itu yutuka makti, na yutuka mana samahar belawat ego loker, na api ikan naya kian ni, na cricket ayatnya hundar duhana na api mewa kena hoyan dor ni, nila darin visak vitar pitra tiano kot ni api kian ni meke ande pagi leh teka berada kia leh ego lanta kian ni kahari berada ni, ego lo me mama tak keran depan me sialu mana dina swetcha wenge na, swetcha kian na wacane watina kama hoya gando, teka mama hitam na api Kriket itu rakannya memang itu kira sama aja, beliau tu, ek, ya nama, mukutu kriket pelat tu beri ada, mak lah beri hindah kriket, ayatnya itu tu kumak tiya nama, anit kira beliau tu, me udahu keran, itu, obat, ek, prasnya tu, ek, utter itu, kriket, honda tenaga tiya nama, dekini ke,
mama ekat uttara denne one ne mama ekama de man danna kridakaya dakshayi 96 hitupu kridakayanta wada arawindawa patthakin thibbama dakshayi namuth kridawa metenta pahalata wadala tiyena eka eka mokadda kiyala obathumalama analyze karala kiyanna mama kiyenawata wada eka yanne ape mokak hari waradak indana metena pallayata wadata nathuwa api honda nan api winn one metena neme ne afghanistan apita udin innawana hade bangladesh apita udin innawana athoda mokak hari prashnayak tiyena e prashna api address karala tiyenoda kawuda address karanna puluwanda Kriket ayat ini, ikkinek vitarai inne Sri Lanka gahapu, jati kanda amni yojane kerapu, ikkamikke putgalaya inne, exko ike. E putgalaya tenne, terum komitu sababati hatid vitarai. Ada kriket ayat ini, kriket komitu ada alatiya noa. Samanin balanne, itihasa kriket komitu hitiye, Lanka wate krida kerapu ayah, krida naikyo, ada inne, vyapari ike. Eke atata ada alatiya noa. Jadi ke kandang itu pun naik kan dengan itu tuh dengan itu, mana lejja wad? Itu ni kita mana tapi katakan cricket, main cricket katakan. Executive committee kata, ni cricket board ke kan? Cricket committee ke yang cricketers lah. Itihasa kehilapan kau di dalam dia ni dengi ni kau di kehilapan. Orang, itu ni kita mau, itu ni katakan orang orangnya. Samalat mata kita antarwa muka dekat kau dia ini Nadu agit ayam ni kehilapan. Di mami ada kehilapan. Di bangga ada kehilapan. Tapi dia dengan Nadu kehilapan reno. Main cricket world api tak kaku mati ni orang ඉතින් අපි කතා කරන්න ඕනේ. ඉතින් ඔබතුමාලත් ඒකට සහයෝගය දෙන්න. මේක හදා ගන්න අපිට. ස්වාධීනව කියන්න බෑනේ කෝප් එකට ඒගොල්ලන් එනවනේ. ඒගොල්ලෝ දන්නේ නැද්ද ඒගොල්ලෝ කෝප් එකට ආන්සර්බල් කියලා. අනිත් එක ඒක ක්‍රීඩා පනතේ ක්‍රිකට් කන්ස්ටිටියුෂන් එකේ තියෙනවා අන්තිම වගන්තියට ඉස්සෙල්ලා වගන්තිය මට මතක හැටියට ක්‍රීඩා නීතියට යටත් කියලා. ඉතින් ඒක සමාජලාට කියෝ ගන්න අමාරු අය එහෙම කියයි. කියෝ ගන්න එක තේරුම් කරලා දෙන්න පුළුවන් නම් මාධ්‍යෙන් හරි ඒක හොඳයි. මොකද මේ රටේ තියෙන ඕනෑම ක්‍රීඩාවක් ක්‍රීඩා අමාත්‍යාංශයේ නීති රීති වලට යටත්ව තමයි ක්‍රීඩා කරන්න ඕනේ. අපි අනිත් ඉන්ටර්නැෂනල් ෆෙඩරේෂන්ස් වලට අහුම්කන් දිය යුතුයි. නමුත් ඉන්ටර්නැෂනල් ෆෙඩරේෂන්ස් වලට කියන්න බෑ ICC එකට කියන්න බෑ ලංකාවේ ක්‍රිකට් කොහොමද දුවන්න ඕනේ කියලා. ඉන්ටර්නැෂනල් රග්බි එකට කියන්න බෑ ලංකාවේ රග්බි කොහොමද දුවන්න ඕනේ කියලා. අපේ නීතියට යටත්ව ඒගොල්ලන් දෙන උපදෙස් අපි අනුගමනය කරන්න පුළුවන්. ඒක සාමාන්‍ය සිදුවීම්. ඉතින් ඒව තමයි අපි කරන්නේ. අපි ජාත්‍යන්තරයේ අමුතුමත් සාකච්ඡා කරනවා. අපි සාකච්ඡා කරනවා ජාත්‍යන්තරෙත් එක්ක කොහොමද ඒකට වැඩ කරන්න ඕනේ කියලා. හැබැයි අපේ මිනිස්සු ගිහිල්ලා දේශපාලන බලපෑම් කියලා කියන්නේ ඒක රටපාවා දීමක්. ඒකට මම හිතන්නේ ඒකයි මම කියන්නේ ජනාධිපති කොමිසමක් දැම්මොත් මේ රටපාවලා දෙන අයව හිරේ දානවා වගේ නෙමෙයි මීට වඩා දරුණු මේ තැනකට අපිට යන්න පුළුවන්. ඇත්තටම මේක හදන්න පුළුවන් එකම දේ මම ඇත්තටම බලාපොරොත්තු වෙලා හිටියේ මේක මෙතන කියන්න නෙමෙයි ඔෆිෂියලි ලියන්න. හැබැයි ඉදිරි සතියක් දෙකක් ඇතුළත මම ඔෆිෂියලි ජනාධිපතිතුමාට ලියනවා මෙතුමා හරහා. South Africa, Tama interim committee kan dua. Jadi South Africa trade ayam tu mah apa interim committee kat dia. Pakistan ni Andu Maru na Imran Khan ke alu interim committee kat dia. ICC ke betul balat gigi itu kata agak ni. Tapi make official meeting ni kat ni mana ni golol. Eh mana ni golol Indo ni official ayam tu mah ada liela make kena periksa ni agak. Ni mana ni mana liela dia. Apa yang ke lima mata tu mah samala ni golol ni dah. ඒක අපි හොයලා බලන්න ඕනේ ඉතින් අපි මම දන්න දෙයක් තමයි ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලය කිසිම රටකට බලපෑම් කරන්න බෑ. ඒක බලපෑම් කරනවා නම් හොඳම උදාහරණය තමයි පකිස්තානයේ ඉම්රාන් ඛාන් නැයි වුණාට පස්සේ අතුරු පාලක මණ්ඩලයක් යනවා කිසි දෙයක් වෙලා නැහැ. සවුත් ඇෆ්‍රිකා අවුරුදු 3කට වැඩි ඉන්ටරිම් කමිටියක් යනවා කිසි දෙයක් වෙලා නැහැ. ඒක මේ බිල් එක මවන්න හදනවානේ ඒකට උදව් කරන අර එමත්තුමා කියන වගේ මාධ්‍යකුත් ඉන්නවානේ. ඒ මාධ්‍ය යකනෝ ක්‍රීඩා සංගමයි. ඒක නවත්තන්න දැන් ඇති හම්බ කරගත්ත ක්‍රීඩා සමාර මාධ්‍යවේදී රට කියත් ඇති ක්‍රීඩාව හදන්න උදව් කරන දෙයනේ මේ අන්තිම අවස්ථාව අපිට හම්බෙන්න මම හිතන්නේ මේ අමතුමාව තාම අල්ල ගන්න බැරුව දඟල ගන්නවා සමාර ක්‍රීඩා සංගම් හුඟක් අමතිවරු අවුලලා තියෙනවා මම ඒක ඉදිරියේදී තාම මට දෙන්නකෝ තාම මාස 3-4ක් යනකොට මම හොඳ ප්‍රසන්ටේෂන් එකක් දෙන්න අපි පහුගිය කාලේ මම දැන් අවුරුද්දකට කිට්ටුවේ ජාතික ක්‍රීඩා සභාවට ඇවිල්ලා
Abi hama krida sanggeng itu masa kacau kalau dia. Itu mah balik apa dia lagi, itu mah dia ojana dia no. Abi krida apa ada? Tapi memang mahasiswa. Abi satu bahagian karena ini memang. Ini kerana memang abi pitratnya anitnya. Abi pitratnya mana abi mudahnya ni. Abi dollar hati ke lawan sekarang kerana tu mahat dia ni. Ini karena ini no. Ini kita bidru kebalik ini tu mah ini galgal. Abi ada switcha, hama dia memang memang dosa rumah dia switcha. Ting apa ya swecha yang kerana memang kreda lah ada. Nanti tu kita mati beri ting ke magi tamat. Karukar lah illan wah. Deng oya kreda sangkang ikat hiti aiti. Ego lah hari dekaran kita hari dekian. Nagar dekaran kita pen nanda. Ego lagi ya pen depan kreda we nama kreda binasa kerana nak apa. Mama kira memang mama kata kerupuk ada dana itu heta dana muka tu anti doping ikat tamat ada kat dia. Mangi tena hitap amati baru mereka kenapa amat tu mat ada. Apabila mangkitan, ada ni ekadahan. Muka tu besar aja kerana ni angkada. Metuma kipu nanti petta mamagi anna. Apa mangkitan apa rata? Tamae loke anti doping orang itu apa na adu mai ini. Mangkitan manghari. Ita amatar ada rata macera artike vetilati anu kota rata bangkulat kila penda anu kota. Me jatya antara samuluak me rata pawatta neka tourism orang itu kerana honda ama investment dekam. Mamitan orang nova dama, api danaat mak itu dia tapi balan doh ni. Ada rata mamgiya ni, dem bankolot kel dengi ker. Unda tapte kita api janadi bertuwa, matu malak api nanti kara ke ni ano. Ya mam dewal hariu or berdiri ni pula. Namu tada me anti doping conference kita kape rata denua giya ni, api rata kena visa sakti. Abi okama itu, atterma tourism promotion ni kita meka. Tamae matuma udah har ni, mati baru nama yang keno. Dengan itu ni yang ada masalahnya, api dah terus mewakili dewan. Apa yang rata kan? Visasi tamat iya, no? Ia visasi nanti kerana, main kreda sanggang oleh inna dosi tu putgal ya. Jadi, ini kita anu balik dengen. Lak terana, buat kita ehakir rata kena ke kumak.